මේ ෂෝට් වීඩියෝ එකේදී අපි බලන්නේ Python ඉගෙන ගන්න ඕනේ ඇයි? ඔයා ඉංජිනේරුවෙක් හරි ඉංජිනේරු ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඇයි Python ඉගෙන ගන්න ඕනේ? Python ඉගෙන ගන්න ලොකු රීසන්ස් ගොඩක් තියෙනවා. බට් අපි පොඩි කීපයක් විතරක් මෙතනදී බලමු. ප්‍රධානම දේ තමයි Python ඉගෙන ගන්න හරිම ලේසි. ඔයාට ඇත්තටම Python ඉගෙන ගන්න ඕන නම් එක දවසක් ඇතුළත ඔයාට හොඳට යම් වැඩක් කරගන්න පුළුවන් තරමට Python ඉගෙන ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට කොහොමත් අපේ full lecture එක Python සම්බන්ධ එක බැලුවොත් එහෙම එක දවසින් පැය කිහිපයකින් ඉගෙන ගන්නත් පුළුවන්. දැන් Python වල අනිත් එක තමයි ඔයා engineering හරි machine learning AI මොන subject එකේ හිටියත් Python වල තියෙනවා ලොකු ecosystem එකක් free libraries ගොඩාක් තියෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම ඔයාට image processing videos එක images එක වැඩ කරන්න ඕන නම් ඒකට ඔක්කොම අවශ්‍ය දේවල් තියෙනවා. ඔයාට graphs අඳින්න ඕන නම් ඒවට අවශ්‍ය දේවල් තියෙනවා. ඔයාට statistics කරන්න ඕන නම් එහෙමයි. ඔයාට mathematics ලොකු calculations අරෝ මේවා කරන්න ඕන නම් matrix එහෙම එක වැඩ කරන්න ඕන නම් ඒකට ඒවා තියෙනවා. game හදන්න ඕනිද scientific calculations කරන්න ඕනිද මොබයිල් ඇප්ලිකේෂන් හදන්න උනත් පුළුවන්. ඔයාට වෙබ් ඇප්ලිකේෂන්ස් හදන්න පුළුවන්. මේ හැමදේම කරන්න ඔයාට මොනවද කරන්න ඕනේ? මේ හැමදේටම Python වල ලයිබ්‍රරියක් ෆ්‍රේම්වර්ක් එකක් තියෙනවම තමයි. ඉතින් එච්චර තියෙන එකක් ඉගෙන ගන්න එක තමයි කවුරු හරි ඇහුවොත් එහෙම ඉංජිනේර් කෙනෙක් විදියට දැනගෙනම ඉන්දිය යුතු ලැන්ග්වේජ් එකක් තමයි Python. මොකද ඒක දන්නවා නම් ඔයාට ඕනෙම දෙයක් කරන්න පුළුවන් ප්‍රෝග්‍රෑමින් පැත්ත ගැන හිතලා.